උපමා හරිම මේ ඒ ප්‍රඥා ගෝචරයි. මේ වෙන නිකම් දැන් අපිට ලේසියෙන් මේ මායාව ඇත්ත කරගෙන ඕන නම් හිටත හැකි. නමුත් අපිට මුකුත් ගලප ගන්න බෑ. අපිට හිතෙන්නේ අපි ඉපදිලා අපි මැරෙනවා. අපි මේ මේ ඔහොම කතාවක් අපිට තියෙනවා ලොකු. අපිට කවුරු හරි කිව්වොත් ආ මේ දිව්‍ය ලෝකයක් තියෙනවා එහෙ යනවා. නැත්තම් නිරයක් තියෙනවා එහෙ යනවා කියලා අපි දන්නේ නෑ ඉතින්. එහෙම හිතාගෙන තමයි ඉන්න වෙන්නේ. ඔන්න ඔය වගේ අපි දන්නේ නැති එකක් දෘෂ්ටියක ඉර වෙනවා. මේ ඇත්ත අපිට ඇත්තට මේ ඇත්ත දකින්න පුළුවන් වෙන්නේ මේ මේ මානසිකාරයම මේ නුවණින්මයි. දැන් අපිට මෙතන ඇත්ත වෙලා තියෙන්නේ දැන් රතු පාට කියනකොට රතු පාට තියෙන වෙලා තියෙන්නේ. ඒකත් සිතුවිල්ලක්.